ක්‍රිප්ටෝකරන්සි පාත්තේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා මගේ යාළුවනේ. අද මම ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙනවා usdt earn කරන්න පුළුවන් site එකක්. ඉතින් යාළුවනේ පල්ලෙහා comment section එකේ මේකේ link එක ඇති වෙනදා වගේම ඔයගොල්ලෝ ඒක පල්ලෙහාට ගිහලා click කරාට පස්සේ යාළුවනේ මේ වගේ page එකකට තමයි එන්නේ යාළුවනේ. ඉතින් dollars bucks මේ site එකේ නම. ඉතින් මේකේ යාළුවනේ හොඳ site එකක්. ඉතින් මේකේ මුලින්ම වැලවට ආරම්භ මොකුත් නැහැ. ඉතින් ඒගොල්ලෝ කෙලින්ම register form එකකට දීලා තියෙනවා. ඉතින් රේෂන් අවුත් දෙන්න පුළුවන්. යාළුවනේ මෙතන username එකක් දෙන්න. හොඳ ඔයගොල්ලෝ කැමති username එකක් දෙන්න, email එකක් දෙන්න, වැඩ කරන email address එකක් දෙන්න යාළුවනේ, password එකක් දෙන්න. වෙනදා වගේම මම කියනවා වගේම capital letters, simple letters, symbols, numbers mix වෙච්ච හොඳ password එකක් දෙන්න යාළුවනේ. ඉතින් ඒ password එකම confirm කරන්න අනිවාර්යයෙන්ම dollars bucks කියලා දාලා මම ඔයගලන්ට උපදෙස් දීලා තියෙනවා කලින් වීඩියෝස් වලත්. ඉතින් පොතක් තියාගන්න කියලා අනිවාර්යයෙන්ම අපිට උවමනා වෙනවා පොතක් තියාගන්න වෙනම ලියාගන්න මේ site එක ඔයගොල්ලෝ වැඩ කරන. ඉතින් I'm not robot captcha එක දාලා register now දෙන්න යාළුවනේ. ඉතින් මම මේ site එකේ දැනටම වැඩ කරනවා මම sign in වෙන්න යාළුවනේ. ඉතින් මතක තියාගෙන channel එක subscribe කරලා bell වල දාලා තියාගන්න. ඉතින් site ගෙනාපු site තියෙනවා. ඔයගොල්ලන්ට ඒ වගේ බලලා වැඩ කරන්න පුළුවන්. ඉස්සරහට site ගේනවා ඒ වගේ වැඩ කරන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ මතක තියාගන්න ඕගොල්ලොන් දැන් අපි site ගේනවා. ඉතින් ඕගොල්ලන්ට හොඳ ඕගොල්ලන්ට ගැලපෙන ප්ලේසින් කරන්න පුළුවන් හොඳ site ටිකක් තෝරගෙන වැඩ කරන්න යාළුවනේ. ඉතින් ගොඩක් දුරටම USDT Tron ඒ වගේම Bitcoin එහෙමත් ගේනවා යාළුවනේ. Tron Shiba Inu ඔය ටික තමයි ගොඩක් කවර් කරන්නේ. විශේෂයෙන්ම USDT. ඉතින් ඕගොල්ලෝ කැමති විදිහට කැමති site එක වැඩ කරන්න ප්‍රශ්න තියෙනවා නම් comment section එකේ දාන්න මම අනිවාර්යයෙන්ම උත්තර දෙනවා. මගේ දැනුම මම බෙදා ගන්නවා. මම දන්න විදිහට මම ඔයගොල්ලන්ට උත්තර දෙනවා. ඉතින් යාළුවනේ මේක මගේ 99 වෙනි වීඩියෝ එක මගේ මතක හැටියට. ඉතින් ඔයගොල්ලෝ වැඩ කරගෙන යන්න හරි. අපි register වෙමු යාළුවෝ. ඉතින් register වෙන්න ඔයගොල්ලෝ අනිවාර්යයෙන් වැඩ කරන email address එකක් දෙන්න. ඉතින් මම ඉස්සරහට දාන්නම් මේක. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ sign up වුණාට පස්සේ ඔයගොල්ලන්ගේ මම කිව්වා වැඩ කරන email address එකක් දෙන්න කියලා. ඉතින් ඒ දීපු email address එකට ඔයගොල්ලන්ට mail එකක් යාළුවනේ මේ වගේ dollarsbucks.com කියලා ඊට පස්සේ verify your account කියලා මේක click කරලා ඔයගොල්ලන්ට ආපහු site එකට යන්න තියෙන යාළුවනේ. ඉතින් ඔයගොල්ලෝ sign up වෙලා මේක verify කරගන්න ඔයගොල්ලන්ගේ account එකට verify click කරාට පස්සේ යාළුවනේ ඔයගොල්ලෝ කෙලින්ම site එකටයි නැත්නම් login form එකටයි log වෙලා දීපු email address password username දීලා login වෙන්න යාළුවනේ. ඉතින් ඔයගොල්ලෝ කියන්නේ මේක active කරලා verify account දීපු ගාම ඔයගොල්ලොන්ගේ මේ email එක confirm වෙනවා. ඔයගොල්ලොන්ගේ site එක active වෙනවා withdrawal වලට. හරි යමු යාළුවනේ site එකට. හරි මගේ යාළුවනේ මම site එකට ආවා. ඉතින් මේක තමයි site එක. ඉතින් balance එක තියෙනවා. purchase balance තියෙනවා. ඉතින් rate click තියෙනවා. ඉතින් your clicks මම click කරපු ගණන් ටික තියෙනවා. ඉතින් මගේ account එකේ with details ටික තියෙනවා යාළුවනේ. ඉතින් මේක තමයි ඉතින් site එක. හරි ඇතුලේ අපි කරන්න තියෙන දේවල් අපි බලමු යාළුවනේ. මෙවට යන්න කලින් අපි යමු යාළුවනේ අපිට මේ site එකෙන් අපිට කොහොමද link ගන්න පුළුවන්? එතකොට කොහොමද කරගන්න පුළුවන්? කොච්චර ප්‍රමාණයක් දෙනවද අපි ඒක බලමු යාළුවනේ. ඉතින් view ads වලට යනවා මම මුලින්ම. හරි යාළුවනේ ඉතින් view ads වලට මම ආවා. ඉතින් මේ වගේ ads කීපයක් තියෙනවා යාළුවනේ. ඉතින් ඊට අදාළ තප්පර ගණන් ටික ඒවා තියෙනවා යාළුවනේ. මේ ad ඒගොල්ලෝ ads play කරලා තියෙන ads දාලා තියෙන ඒවා කට් කරගන්න. ඉතින් ඊට අදාළ එතකොට අපි මේක තප්පර 10ක් මේක බැලුවට පස්සේ අපිට මෙච්චර ප්‍රමාණයක් coin අපි balance වලට add වෙනවා යාළුවනේ. ඉතින් මේක click කරන්නම් මම එකක්. ඉතින් යාළුවනේ මේක ඔයාලට පේනවා මේ තප්පර ගාන count වෙනවා. ඉතින් ඒ ඇඩ් එකට අදාළ ගාන ඒ ඇඩ් එකට අදාළ වින්ඩෝ එකක් ඕපන් වෙලා මේ ඔය කවුන්ට් එනවා. ඊට පස්සේ යාළුවනේ මේ වගේ අපිට අංක ටිකක් තියෙනවා තෝරන්න 7 8 එකතු කරපුවාම වෙන ගාන 7 8 15යි. ඒක 15 ක්ලික් කරන්න යාළුවනේ. හරි යාළුවනේ ඊට පස්සේ අපිට ඒ ගාන ඇඩ් වෙනවා යාළුවනේ. ඉතින් අපි ආපහු මුල වින්ඩෝ එකට යන්න ඕනේ. අපි site එකට අපි යන්න ඕනේ. ඒ වගේ ගොඩාක් තියෙනවා යාළුවනේ. ගොඩක් කියන්නේ මේ ඒගොල්ලෝ දීලා තියෙන ප්‍රමාණය ඔයගොල්ලන්ට ඒ දවසට අදාළ ප්‍රමාණය කරගන්න පුළුවන් මගේ යාළුවනේ. ඉතින් අපි මේ short links වලට යමු.
ඉතින් යාළුවනේ මතක තියාගන්න මම නිතරම ඔයගොල්ලන්ගෙන් දැනුමට කියනවා ෂෝට් ලින්ක්ස් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම ෆලෝ කරන්න යාළුවනේ. ෂෝට් ලින්ක්ස් වලින් තමයි ගොඩක් දුරට සයිට් එකේ අපිට ලොකු earning වලට යන්න පුළුවන් වගේම සයිට් එකෙන් අපිට earning වලට සපෝට් එක ලැබෙන්නේ මේ ෂෝට් ලින්ක්ස් ෆලෝ කරලා පස්සේ යාළුවනේ. ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම ෂෝට් ලින්ක්ස් ෆලෝ කරන්න. ඉතින් යාළුවනේ මම ඔයගොල්ලන්ට මේක එකක් කරන්න ඉතින් පෙන්නන්නම්. ඉතින් මේ වගේ ෂෝට් ලින්ක්ස් ගොඩක් තියෙනවා යාළුවනේ. ෂෝට් ලින්ක්ස් 16ක් දෙනවා අපිට සයිට් එකෙන්. ඉතින් අපිට earn කරගන්න පුළුවන්. ඉතින් මේකට අදාළ දෙන අපිට ගෙවන ගණන් යාළුවනේ coin ප්‍රමාණය. ඉතින් මේ වගේ ගොඩක් තියෙනවා යාළුවනේ. ඉතින් මම ඔයගොල්ලන්ට එකක් මේක කරන විදිහට පෙන්නන්නම් යාළුවනේ. ඉතින් මේ go කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ යාළුවනේ අපිට මේ වගේ page එකක් open වෙනවා. ඊට පස්සේ I'm not a robot captcha එක දීලා මේ continue කියන එක ඔබන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ තප්පර 15ක් කවුන්ට් වෙනවා අපිට මේ වගේ page එකක් open වෙලා. ඊට පස්සේ යාළුවනේ තප්පර 15 ගියාට පස්සේ අපි මේ continue කියන එක ක්ලික් කරන්න ඕනේ. scroll down එක ක්ලික් කරන්න. ඒ කියන්නේ පල්ලෙහාටම ගිහිල්ලා continue කියන එක ක්ලික් කරන්න ඕනේ. යාළුවනේ page එක පල්ලෙහාටම පියන්න ඕනේ. මම continue කියන එක ක්ලික් කරන්න යාළුවනේ. ඊට පස්සේ යාළුවනේ window එකක් open වෙලා අපිට මෙහෙම එකක් I'm not a robot captcha එක දෙන්න ඕනේ. ඉතින් දුන්නාට පස්සේ අපිට මේ cross walks ටිකක් තියෙනවා තෝරන්න යාළුවනේ. ඒ කියන්නේ අධික වේදිකාව. ඊට පස්සේ යාළුවනේ පහළට ගිහිල්ලා මේ click here to continue දෙන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ page එක open වෙලා තප්පර 15ක් count වෙනවා. තප්පර 15 count වුණාට පස්සේ යාළුවනේ මේ page එක අපි පහළට ගිහිල්ලා මේ get link කියන එක click කරන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ ඉතින් අපි coin 4ක් add වෙනවා good job කියලා. ඊට පස්සේ අපි okay දෙන්න ඕනේ. ඉතින් යාළුවනේ මේ විදිහට ඔයගොල්ලන්ට මේ ටික cover කරගන්න පුළුවන්. ඒ කියන්නේ මේ short links follow කරලා ඉතින් දවසට දින ගාන ඔයගොල්ලෝ අනිවාර්යයෙන් මේක කරගන්න යාළුවනේ. ඉතින් අපි බලමු ඊළඟට මොකද්ද මේක කරන්න තියෙන්නේ කියලා යාළුවනේ. ඊට පස්සේ මේ earn free coin කියන එකට යන්න. ඇත්තටම යාළුවනේ මේක ගොඩාක් අපිට earn කරගන්න තියෙන ප්‍රමාණය වැඩි. ඉතින් ඔයගොල්ලන්ට වගේ earn කරගන්න පුළුවන් යාළුවනේ. ඉතින් යාළුවනේ මේ claim free coin කියන එක අපි ක්ලික් කරන්න ඕනේ. මේ වගේ දෙක සැරයක් අපිට claim ටිකක් claim කරගන්න පුළුවන් coin ප්‍රමාණයක්. ඒක ක්ලික් කරනවා මම. ඊට පස්සේ යාළුවනේ තප්පර 12ක් count වෙනවා. තප්පර 12ක් count වුණාට පස්සේ යනවා click here to see captcha කියන එක දුන්නාට පස්සේ I'm not a robot captcha එක අපි දෙන්න ඕනේ. දීලා වෙලා get free coins කියන එක දෙන්න ඕනේ යාළුවනේ. ඊට පස්සේ යාළුවනේ ඊට පස්සේ you have got 0.4 කියන්නේ 0.4 coins ප්‍රමාණයක් අපේ එකට ඇඩ් වුණා කියලා කියනවා අපේ balance එකට. ඉතින් okay දෙන්න යාළුවනේ. ඔයගොල්ලන්ට මේක විනාඩි 2කට සැරයක් කරන්න පුළුවන්. විනාඩි 2 count වෙනවා යාළුවනේ. ඉතින් මේ advertiser panel එක වචන ලොකු දෙනවා sponsor leads. ඒකට daily bonus click කරන්න. ඉතින් ඒවට ඔයගොල්ලන්ට ගිහින් බලන්න පුළුවන් යාළුවනේ මේ advertiser panel sponsor lead කියන ඒවට. ඉතින් අපිට මේ කියන්නේ මේ daily bonus කියන එක යටතේ අපිට කරන්න තියෙන යාළුවනේ. ඉතින් අපිට මේ ඒගොල්ලන්ගේ මේ banner එක click කරන්නද කියනවා. අලුතින් window එකක් open වෙනවා. ඒක එහෙම මේ open වෙන්න ඉරලා අපි ආපහු මුල site එකට එන්න ඕනේ. ඊට පස්සේ මේ get bonus කියන එක දෙන්න ඕනේ. ඒ කියන්නේ මේ banner දෙකක් තියෙනවා. එකක් පහළ මේක click කරන්න ඕනේ යාළුවනේ. ඉතින් click කරාට පස්සේ අපි ආපහු ඒ window එකකින් open වෙනවා මේ banner එකට අදාළ ad එක. ඉතින් ad එකක් වගේ තමයි. ඊට පස්සේ ආපහු මුලට අපි එන්න ඕනේ. අපේ site එකට අපි එන්න ඕනේ ආය. ඊට පස්සේ ඒක open වෙන්න ඉරලා ඊට පස්සේ මේ get bonus කියන එක දෙන්න යාළුවනේ. ඊට පස්සේ coin 6ක ප්‍රමාණයක් අපිට add වෙනවා යාළුවනේ. අපි ඊට පස්සේ okay දෙන්න ඕනේ. ඉතින් යාළුවනේ ඉතින් මේ referrals වලට ගියොත් අපි බලමු අපේ යාළුවෝ මේකට add කරගෙන ඉතින් අනිවාර්යයෙන්ම යාළුවනේ අපේ යාළුවෝ මේකට add කරගත්තොත් මේ balance තියෙනවා අපිට මේ අපේ link එක share කරගන්න URL එහෙම දීලා ඉතින් කරගත්තොත් අනිවාර්යයෙන්ම ඉතින් අපි මෙවුවා referral එකත් එක්ක තමයි යන්න ඕනේ යාළුවනේ. ඉතින් you will get paid කියන්නේ 10% to refer advertisers and 5% from deposits. ඉතින් ඒගොල්ලෝ ඒ විදිහට තමයි දෙන්නේ යාළුවනේ. ඉතින් එතකොට ඒගොල්ලෝ ad refer කෙනෙක් advertisers කරෝ කියන්නේ ඒගොල්ලෝගේ advertisement එක මොකද දැම්මොත් වෙන්න ඕනේ. ඉතින් ඊට පස්සේ deposits වලට 5% ප්‍රමාණයක් තියෙන යාළුවනේ. ඉතින් deposit අපිට අවශ්‍ය නැහැ. ඉතින් මේක තමයි ඔයගොල්ලන් referral link එක යාළුවනේ. link එක share කරලා ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ earning එක වැඩි කරගන්න යාළුවනේ. ඉතින් ready referral ලගේ මෙතන ඒගොල්ලන්ගේ තොරතුරු ටික තියෙන යාළුවනේ. ඉතින් අපි personal settings වලට ගියොත් යාළුවනේ. ඉතින් මෙතන තියෙනවා
අපේ පාස්වර්ඩ් අලුත් පාස්වර්ඩ් එක දී වෙනස් කරගන්න පුළුවන්. ඉතින් පරණ පාස්වර්ඩ් දීලා චේන්ජ් පාස්වර්ඩ් දීලා මේ ක්ලික් කරලා වෙනස් කරගන්න පුළුවන් යාළුවනේ. ඉතින් මේක තමයි වැදගත්ම දේ. ඕගොල්ලෝ මේක විඩ්‍රෝ වලට යද්දී මම මේක කියලා දෙන්නම්. ඉතින් මෙතනින් පෙයර් එකේ ඕගොල්ලන්ගේ පෙයර් account එක එතකොට perfect එකේ ඒ නම්බර් ටික කියන්නේ මේ මේක එක්සැම්පල් දීලා තියෙනවා. ඒව දෙන්න පුළුවන්. ඉතින් මෙතන ඕගොල්ලොන්ගේ Faucetpay එකේ USDT address එක දීලා මෙතන save changes කියන එක දුන්නාම මේ save කියන්නේ save වෙනවා යාළුවනේ. ඉතින් ඕගොල්ලෝ අනිවාර්යෙන් withdraw ගන්න කලින් මේක fill කරලා ඕගොල්ලෝ ගන්න කැමති එක ප්‍රමාණ කියන්නේ කැමති මොන account එකට ඒකේ අවශ්‍ය account number එතකොට ඒ address දීලා save කරගන්න යාළුවනේ. ඉතින් මෙතන දැන් අපි යන් withdraw වලට හරි යාළුවනේ අපි withdraw වලට ආවා. ඉතින් මේක තියෙන යාළුවනේ USD විදිහට pair එකට ගන්න පුළුවන්, RUB විදිහට pair එකට ගන්න පුළුවන්. ඉතින් perfect money එකට USD ගන්න පුළුවන්, Faucetpay එකට USDT විදිහට ගන්න පුළුවන් යාළුවනේ. ඊළඟට Faucetpay එකට minimum withdraw එක තියෙන්නේ coin 120ක්. මේ withdraw fee එකක් කිසිම දෙයක් ගන්න නැහැ යාළුවනේ. ඉතින් මේකේ තමයි account Faucetpay not set එක ගැන අපි මේ නම්බර් එක තාම දීලා නැහැ කියලා තියෙන්නේ. මම මේක මොකුත් දීලා නැහැ. මම ඔයගොල්ලන්ට පෙන්වුවා එක දින විදිය. ඔයගොල්ලෝ එක දීලා withdraw එක ගන්න පුළුවන් යාළුවනේ. ඉතින් perfect money එකට 600ක් තියෙන්නේ. ඒකෙන් withdraw fee එකක් නැහැ 0. ඉතින් මේකකටවත් withdraw fee නැහැ. එතකොට pair එකට USD ඒ විදිහට ගන්නවා නම් 600යි 100ක් තියෙන යාළුවනේ. ඉතින් ඔයගොල්ලන්ට දවසකින් වගේ Faucetpay එකටයි මේවට නම් ගන්න පුළුවන්. දවසෙන් වගේ withdraw එකක් ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඉතින් යාළුවනේ මතක් කරලා channel එක subscribe කරලා bell එක දාගන්න. ඉතින් තව ඉස්සරහට site මම ඔයගොල්ලන්ට ගේනවා. channel එකත් එක්ක ඉන්න යාළුවෝ ඉඳලා subscribe කරලා. ඉතින් ඔයගොල්ලෝ පරිස්සමෙන් සතුටින් ඉන්න මගේ යාළුවෝ. කාලෙත් හොඳ නැහැ මම ඔයගොල්ලන්ට නිතරම කියනවා. ඉතින් තවත් මේ වගේ අලුත්ම site එකකින් හම්බෙමු. එතන ඔයගොල්ලන්ට යහපතක්ම වේවා, විශේෂ ආශිර්වාදය ලැබේවා. සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම.